ලෝකතටියේ කෙළවරට වෙන්න පුංචි රටක් තිබුණා. මේ රටේ ජීවත් වෙච්ච මිනිස්සු දවස පුරාම සතුටින් විනෝදෙන් හිටපු නිසා මේ රට ෆන්ලන්තේ නමින් ප්‍රසිද්ධ වුණා. මේ ෆන්ලන්තේ පාලනය කරන රජතුමා ඉහමෝල ගොස් ඩොම් පරම්පරාවෙන් පැවතෙන නගෝමලෝ නමින් ප්‍රසිද්ධියට පත්ව ෆන්ලන්ත වැසියන්ට නිතරම ෆන් දෙන්න පටන් ගත්තා. ෆන්ලන්තේ වැසියන් මේ නගෝමලෝ රජතුමා කරන කියන හැම දෙයකටම කැමති වුණා. ඒ නගෝමලෝ රජතුමා මිනිස්සු නිතරම හිනස්සන නිසා මේ නගෝමලෝ රජතුමා රජකමට පත්ුනේ තමන්ගේම වර්ගයාගේ කර්මතින් කියලා ෆන්ලන්තේ වැසියන්ට ඉක්මනින් නමතක වුණා. ඉතින් වැසියන් හිතුවේ රජතුමා වැසියන්ට ලෙන්ගතු නිසා වැසියන් කැමති දේවල් කරනවා කියලා. ඒත් ඇත්තටම ෆන්ලන්තේ වැසියන් දැනන් හිටියේ නෑ. නගෝමලෝ කියන්නේ තමන්ගේ ෆන්ලන්තේ විනාශ කරන්න ආපු යක්ෂයෙක් කියලා. ට වඩා රුපියලක්වත් එපා කියලා මිනි අමාත්‍ය එක රඩ්ඩුවට අත්තාවනි. පුසුම හිත හොද මනුස්සේ. ලාභ කලා ලාභ කලා ලාභ කලා ලාභ කලා මට ලාභයි ගන්න මාතුනේ. ලාභ කලා ලාභ කලා ලාභ කලා ලාභ කලා බකලා මන් තමුසට හැමදාම කියනවනේ මට බකලා කියන්න එපා කියලා. මන් තමුසට නෑ නෑ මන් තමුසට මුකුත් කරන්නේ. මං තමුසට ලොක්කලා ඕසන්නේ. ලාභ කලා ලාභ කලා ලාභ කලා කිව්වේ අනේම් බඩු ලාභයි කියලන්නේ ලොකු අයියේ. අනේ ඔය බඩ දඩිය නම් එක්කන් එන්න එපා අයියෝ. මං ඉවරෝ අයියෝ මං ඉවරෝ. අන්නේ බය තියාගනින් අන්නේ බය තියාගනින් මං යනවා උඹේ බටු උඹ පකාපන්. ඕහෝ හෝ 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 පොඩ්ඩක් හිටපන් පොඩ්ඩක් හිටපන් මට බලවන් සියක් දීපන්. අපේ ලොක්කගේ නාමේ මං අද බටු කන්නේ. මං කිව්වනේ තමුන්ට මේ වැඩේ මේ විදියට කරන්න බෑ කියලා. ඇයි තමුන් ගැරන්ඩියට ලාම්පු තෙල් ගැහුවා වගේ කැලේ කඩාගෙන දිව්වේ ලොක්කගේ බොඩි ගන්නකොට? කවුද දන්නේ බොසා ලොක්කගේ කට්ටියනවා කියලා? මං හිතුවේ හන්දේ සාජන් ගන්න එකක් බස්සලා කියලා. ගිය පාරත් මතකනේ ගාල කඩාගත හරක් වගේ එනවද මං අහන්නේ මේ වගේ තැන්වලට. ෂේප් එක යවනම් ඕනම දෙයක් කරගන්න පුළුවන්නේ මේ ෆන්ලන්ටේ. මේයක් කඩන්නේ අතලෙව කන්න දබල සයනේ උත්තමාවියට පින් සිද්ධ වෙන්න අපේ හොඳ කාලේ දැන් ලබලා තියෙන්නේ. හා හැංගි හැංගි තොවිල් බැඳපු කාලේ ඉවරයි. අපිට තියෙන්නේ දැන් එළි පිට නටන්න විතරයි. හෙට ඉඳන් මේ කැලේ මසුර පුරයක් එකම එක සුර පුරයක්. ඒකේ වෙබස මට නම් කිසි දෙයක් තේරෙන්නේ. ඒ කිව්වේ හෙට ඉඳන් අපේ බිස්නස් එකට කතා සාප්පුවේ අනුමැතිය හම්බ වෙනවා. මොනවා? අපි සතිට උදේට හඳ පායනවා ඉදාපි. වරල්ලා මේ පැටන වරල්ලා. රහසෙම දීලා පුංචි පැලි හිනවගාවක් වුණා.
ඔවුන් හරි කරන් ගියා.